මේ මං මේ රේඩියේටර් එක ගත්තේ කුරුණෑගල පුත්තලම් පාරේ. ඉතින් මචං මේ රේඩියේටර් එක අරගෙන දැන් මගේ මේ වාහනේ පෙරලා මචං ටික දවසක් වෙනවා. ඊට පස්සේ රේඩියේටර් එක ගෙනත් තියලා වාහනේ ස්ටාර්ට් කරලා බලන්න මං මේ රේඩියේටර් එක ගත්තේ එයාලගෙන්. එයාලා ඉතින් මේ රේඩියේටර් එක මට දීලා තියෙන්නේ මේ පේනවනේ මෙතන මේ කට ඇද වෙලා. ඔය මේ 34,000 ගාණක් මේ රේඩියේටර් එක මේ ෆෝටෝන් එකේ මේ 34,000 ගාණක්. ඉතින් කට ඇද වෙලා මේ ඉතින් ඒක දැක්ක ගෙනාවට පස්සේ ආයේ මාරු කරන්න ගියේ නෑ. ඉතින් ඒක ලොකු දෙයක් නෙවෙයි හින්දා. ඒ වුණාට මචං මෙයාලා මේ දැනගෙන මේක මේ දීලා තියෙන්නේ මේ මෙහෙන් වතුර පාරකුත් එනවා, වතුර මේ ප්‍රෙෂර් වෙද්දි. ඒ කියන්නේ වාහනේ නිකන් දාලා තියෙද්දි එන්නේ නෑ. වාහනේ පීඩනයට මචං මේ එනවා පොඩි වතුර පාරක් මේ මෙහෙන්. ඒ කියන්නේ මේක මේ ඩැමේජ් එක තියෙන බව දැනගෙනමයි ඔයාලට බඩු ගන්නවා නම් මචං මං කියන්නේ අනිවාර්යෙන් හොඳට හොයලා බලලා ගන්න. අනිවාර්යයෙන්ම මේ එයාලා දෙන බඩු මේ හොඳට හොයලා බලලා ගන්න මචං, නැත්තම් අමාරුවේ වැටෙන්න එනවා ඔයාලටත්. ඒකයි මං මේ වීඩියෝ එකේ ඔයාලට මේක පෙන්නුවේ. හරි, thank you මචං.